මැරෙන්න කලින් මිනිස්සු තේරුම් ගන්නටත් ඕන මේ කාරණය. එක සහ තේරුම් නොගන්නම කාරණය. මොකටද මිනිස්සු වෙලා උපදින්නේ කියන එක. මනුස්සයෙක් වෙලා ඉපදුනාම මැරෙන්න කලින් තේරුම් ගන්න ඕන එකක් තමයි ඇයි මිනිස්සු වෙලා ඉපදුනේ කියන එක. 6 4 දන්න කාලේ ඉඳන් අපේ ජීවිතේ අපි නාස්ති කරගන්නේ මේ කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍යාත්ම භාවය. මිනිස්සු කල්පනා කරන්න ඕනේ, අපේ පින්නතුන් හිතන්න ඕනේ ජීවිතේ වැඩිපුරම නාස්ති වෙන්නේ අනුන් හින්දාද තමන් හින්දාද කියන එක. වැඩිපුරම අපි අපේ ජීවිතේ නාස්ති කරගන්නේ අනුන් හින්දා, අනුන් නිසා. මිනිස්සු හොඳටම දන්නවා සත්පුරුෂ පින්නතුනේ ප්‍රධාන අකුසල මූල තුන සාකච්ඡා කරමු බලන්න. ලෝභයයි, ද්වේෂයයි, මෝහයයි. නිතැතින්ම ද්වේෂය ඇති වෙන්නේ කවුරු හින්දාද? අපි කවදාවත් දැන් මේ දහවල් ආහාරය අරගෙන ගෙදර ඉන්නවා කියමුකෝ නිවී හැනහිල්ලේ. මිනිස්සුන්ට කවදාවත් කේන්ති යනවද තනියම ඉන්නකොට? නෑ. මිනිස්සුන්ට කේන්ති යන්නේ තව කෙනෙක් ඉන්න ඕනේ. මිනිස්සුන්ට කේන්ති යන්නේ අනුන් නිසා. අඩුම තරමේ අපේ හාමුදුරනේ ගෙදර ඉන්න පූස බල්ලා හරි ඉන්න ඕන. ගෙදර අඩුම තරමේ ඔබතුමාගේ උදාහරණය බොහොම කාලෝචිතයි. මිනිස්සු කෑම ටික අතට අරගෙන පතට අත තියනකොටම ගෙදර ඉන්න පූසා කෑ ගහනවනේ. එතකොට මිනිස්සුන්ට ද්වේෂය ඇති වෙනවා. ද්වේෂය ඇති වෙනවා. ඊට පස්සේ මිනිස්සු වෛර කරන්නේ කාටද? අපි කවදාවත් අපිට වෛර කරනවද? මිනිස්සු වෛර කරන්නේ අනුන්ට. මිනිස්සු ද්වේෂ කරන්නේ අනුන්ට. මිනිස්සු දෙස් දෙවොල් තියන්නේ අනුන්ට. කල්පනා කරලා බලන්ට පින්නතුනේ, තේරුම් අවබෝධකම් තියෙන කාලේ ඉඳන් ඇඬුවා නම් ඇඬුවේ කවුරු හින්දාද? අපි ගැන හිතලා අඬන අවස්ථා බොහොම අල්පයි ස්වල්පයි. එහෙමනේ. මිනිස්සු අඬන්නේ අනුන් හින්දා. දැන් ඔය මහත්තයා දැන් ඔය කරුණු සියල්ලම ආධ්‍යාත්මික කාරණානේ. සන්තානගත සිතුවිලිත් එක්ක උඩ යට එන කාරණා. නමුත් භෞතික ලෝකේ මිනිස්සු වැඩිපුරම හම්බ කරන්නේ අනුන් වෙනුවෙන්ද තමන් වෙනුවෙන්ද? මිනිස්සුන් තමන්ගේ ජීවිතේ මේක හරි සංවේදී සිද්ධියක්. සැප සතුට තීරණය කරන්න පුරුදු වෙලා ඉන්නේ අනුන් මත. දැන් උදාහරණයක් විදිහට බලන්ට මේක තේරුම් ගන්නට පුළුවන් නම් බොහොම පහසුයි මිනිස්සුන්ට ජීවත් වෙන්න. අපේ ගෙවල් දොරවල් වල තියෙන රන් රිදී ආභරණ තියෙනවා.